මේ ගැන අපි සීමිත සම්පත් උපයෝගී කරගැනීමෙන් ආහාර පුදගෙන නිවා ගැනීමට තමයි මේ උත්සාහ කරන්නේ. නේද? මේ ආකාරයෙන් තව. ඔව්. ඊට පස්සේ රත් වෙලා මදි වුණොත් දෙපැත්ත දාගන්න. ඔව්, මදි වුණොත් විතරක්. මේ ආකාරයෙන් තියාගන්න. ඒක අපි මේකෙන් මේ ආකාරයෙන් අපේ කොට්ටනිය. මන්ට ඒක කරලා ඔබ මේ ආකාරයට වෙන මයික්‍රෝවේව් උදුන කරා ගොස් ඔව් දොරකින් සෙමින් වසනවා. පසුව අන්න එහෙම තියෙනවා. ඊට පස්සේ මේ අපේ ප්‍රවීණ කුක් මිස්ටර් කෙස් අසේල. එයා. මෙන්න මේ ආහාරය තමයි අපි පිදීමට සූදානම් වන්නේ. දැන් ඔව්, දැන් මේ බඳු පිළිවිම් සමගින් ඉතන ආහාරය එළියට ගන්න ආකාරය. ඔව් දැන් පරිස්සමෙන් ගන්න. ඉතාමත් උණුසුම් ඇති ආකාරය ඕ මොකද වෙලා ඒ රොටියද? මේ ඉඳලා තියෙන කර වෙලා මදි වගේද? නෑ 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 තව නෑ තියෙනවා. කපාරක් දාමු. අනෙක් පස හරහා ආයෙත් තමයි නැවත ගැනීමට අවශ්‍යයි. මේ ඉන්නේ අපේ මේ ප්‍රෝග්‍රෑම් එක කරන් යන මල්ලි. මේ අවන් එක කොච්චර හොඳද කිව්වොත් මේක 1800 වරගම් වල ගත්තා අවන් එක. ඔබට පේනවා ඇති මේ තියෙන දූවිලි ප්‍රමාණයත් එක්කම ඉතාමත් ඔව් ඉතාමත් හොඳ තත්ත්වයේ පවතිනවා තාමත්. ඔබට පෙනෙන ආකාරයට ආවා. ඉතාමත් පිළිතුරු අනිත් ස්වභාවයක් දක්නට ලැබෙනවා. අරගන්න තමයි රොටියට මොනවා වෙලා තියෙන්නේ අම්මට පිඟාන ඇලවිලා බිම ඔව්, අපිට ඇලුමිනියම් සුගඳයක් සමග විශාල සුගන්ධයක් පැමිණෙනවා. රොටියට මොනවා වෙලා තියෙන්නේ හිතා ගන්න බෑ. ඉතාමත් අලංකාර ස්වභාවයක් ඔබට දක්නට ලැබෙනවා. මේ ආකාරයට ගබඩා කර තබනවා අපිට පසුව ආහාරයට ගැනීම සඳහා. සෝස් එක නිසා දැන් ඇලුනේ. දැන් ඉවර කරන්න නෑ. මේක නයි බලන්න දෙයක් මෙතනින් ඉස්සෙල්ලා ක්‍රියාත්මක ඔව් කරලා මම පොඩ්ඩක් ඈත ඉඳලා මේක ක්‍රියා කරන්න මොකද මේක ඉස්සෙල්ලාම තිබුණා. දැන් පොඩ්ඩක් ඉතින් නෑ. ඔව් ඔව් කිසිදු ගැටලුවක් නෑ, කිසිදු ගැටලුවක් නෑ. මල්ලි වල දැන් ස්විච් එක අල්ලන්න. ඊට පස්සේ මේ ස්ටාර්ට් බටන් එක ක්‍රියාත්මක කර හරි හරි මේ ආකාරයට කාලය සකසා ගන්න පුළුවන්. කොච්චර මාමත් ඒ 1800 වරගම් වල එකක් තියා දුමු කොච්චර දැම්මත් ඇත්ත වශයෙන්ම කියනවා මේක දුම දැම්මත් වැඩ. වැඩ අපේ ආහාර පිළිබඳ අවස්ථාව ඉවර ගැනීමට විශාල සහායක් කරනවා. එළියට ගන්නවා. එළියට ගන්න එක තමයි ඉතා අමාරු. ඔව් ඉතාමත් උණුසුම් ආකාරයක් දක්නට ලැබෙනවා. එකපාරට ගන්නවා මෙන්න මේ ආකාරයට. ඒට විශේෂ හැකියාවක් තියෙන්න ඕන. අපි ආහාර ගබඩාවෙන් ඔන්න ආහාර සියල්ල ඉවර කරගන්නවා. සොස් තියාගන්නවා. මේක තියාගන්නවා. ඔව්..